යන්න යන්න. ඔයගොල්ලෝ නාන්න ඕන. මල්ලි මේ ජීවිතයක් කියන එක සෙල්ලම් කරන්න එපා මල්ලි. ඔක මං පවුල්කාරයෙක්. මේ මෙච්චර ගැඹුරු ඔව්. අනේ මේ මං පවුල්කාරයෙක් මල්ලි. ඔයාලා වගේ නෙමෙයි. දැන් කරුණාකරලා යන්න. මේ ඔයගොල්ලෝ නාන්නකෝ. මේ පූල් එකේ බාල්දියෙන් නාන්නේ නෑ. මම පවුල්කාරයෙක්. පූල් එකේ බාල්දියෙන් නාන්නේ නෑනේ සාමාන්‍යයෙන් ඇවිල්ලා. මේ මොකද්ද ඒ කරන්නේ? එනවාකෝ. මේක කරුණාකරලා යන්නකෝ ඔයගොල්ලෝ බාල්දිය අරන් එනවාකෝ මෙහෙ. මල්ලි කරුණාකරන්න ඉතින් කියන දේ අහන්නකෝ ඔයගොල්ලෝගේ මේ ඔය ඔච්චරයි ගැඹුරු. නෑ නෑ මල්ලි මේ තීරුවක් නෙමෙයි බැරි වෙලාවත් ඔය කරා වෙනවා. ජීවිතයක් ගැන සෙල්ලම් කරන්න එපා. එහෙම කඩ මේ මේ මං නා ගන්න. ඔයගොල්ලෝ මේක දැදුරු ඔය නෙමෙයි. මල්ලි එක පාර වතුර පාරක් ආවොත් ඔයගොල්ලෝ මේවා සෙල්ලම් කරලා බලා ගන්න නෑ. මේක මේ කරුවල තියෙනවා. හරිද? මේක පාර වැල්ලා. මේක දැදුරු ඔය නෙමෙයි මෙච්චරයි ගැඹුරු. මල්ලි ඔයගොල්ලෝ නාන්නකෝ. එහෙම කර එහෙම ඔයා එකතුවක් තියන්නකෝ. මං නා ගන්න ඔයගොල්ලෝ නාන්න. මේ පූල් එකේ බාල්දියෙන් නාන්නේ නෑ. ඌ නේ මල්ලි බලන්නකෝ වැස්ස බලන්නකෝ එක පාර වතුර පාරක් ආවා. මේක දැදුරු ඔය නෙමෙයි අනාරක්ෂිත වෙන්න. මේක පූල් එක. මේ මෙච්චරයි ගැඹුර තියෙන්නේ. ඔයගොල්ලෝ මේ මල්ලි මං පවුල්කාරයෙක්. හරිද? පොඩ්ඩක් හරි වතුර පාරක් වැනිලා ආවොත් එහෙම මං දරුවෝ දෙවුරු කන්න වතුර වැඩි වෙන්න මේක දැදුරු ඔය නෙමෙයි. ඔයගොල්ලෝ කරදර කරන්න එපා. කරදර කරන්න එපා. බාල්දිය මල්ලි මල්ලි අපි අල්ල ගන්නවා. පොඩ්ඩක් හිතන්නකෝ. ඒ අනේ මල්ලි මේ කරුණා මේ මං යන ඕනේ නෑ. මං කවදාවත් නාලා නෑ මල්ලි. මේ මං වතුරේ සෙල්ලම් වතුරට කියන්නේ අන්න ඒකයි මං කියන්නේ. මේ මේක දැදුරු ඔය නෙමෙයි. ඒ මල්ලි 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 ඒ ඒ ඒ මල්ලි ඒ ඒ විලු කඩපන් මල්ලි මල්ලි ඒ වතුර එනවා මල්ලි වතුර වැඩි මල්ලි ඒ ඒ මල්ලි ඒ අනේ මල්ලි මල්ලි අනේ මල්ලි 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 ඒ දරු දෙන්නෙක් ඉන්න මල්ලි ඒ මල්ලි මේක දැදුරු ඔය නෙමෙයි මේ පූල් එක. හරි මල්ලි මේ හරි හරි මල්ලි